ඇත්තටම ආදරේ නම් ඔයා කවදාවත් මෙහෙම කරන්නේ නෑ. මනුස්සයෙක්ගේ ජීවිතයට ඇවිල්ලා ඔයාට මම ආදරෙයි, මොනවා වුණත් මම ඔයාව කීයටවත් දාලා යන්නේ නෑ සුදු, ඔයා මාව දාලා ගියත් මම ඔයාව දාලා යන්නේ නෑ කියලා ඒ මනුස්සයාගේ අත් දෙක අල්ලගෙන ඇස් දෙක දිහා බලාගෙන කියලා ඒ මනුස්සයාට ඔයාව අතෑර ගන්න බැරි තරමට ආදරේ දීලා ඔයා එක මොහොතකදී ඒ මනුස්සයාව නැත්තටම නැති කරලා අතෑරලා දාලා යනවා. හැබැයි ඒ ගිහිල්ලා ඔයා බොහොම සතුටින් සැනසීමෙන් ඉන්නවා. ඔයාට ආදරේ කියලා කියන්නේ ඒක වචනයක් වුණාට ඔයා ආදරය කරපු මනුස්සයාට ආදරේ කියලා කියන්නේ මුළු ජීවිතේම වෙන්න පුළුවන්. හිතක් කැඩුනම ආපහු හදන එක ලේසි නෑ. ගොඩක් අපි දකිනවා හිත් කැඩිච්ච මිනිස්සු අංගොඩ ඉන්නවා. මානසික වෛද්‍ය ප්‍රතිකාර ගන්නවා. අන්න ඒ නිසා මං ඔයාට කියන්නේ ඔයාට අතින් අල්ලන් ජීවිතේම ඉස්සරහට යන්න බැරි නම්, ඇත්තටම ආදරය කරන්න බැරි නම්, කවමදාවත් මනුස්සයෙක්ගේ ජීවිතේට බොරු බලාපොරොත්තු දෙන්න එපා. ඔයා බොරු බලාපොරොත්තු දුන්නාම ඒ මිනිස්සු ඒවා ඇත්ත බලාපොරොත්තු කරගෙන මුළු හීන ගොඩම ඔයා මත්තේ ගොඩ ගහනවා. අන්තිමට ඒ මිනිස්සු මානසික ලෙඩ්ඩු වෙලා නොකා නොබී දුක් විඳ විඳ මැරි මැරි ජීවත් වෙනවා. සමහර මිනිස්සු මේ ජීවිතේ දාලම යන්න යනවා. හොඳට මතක තියාගන්න, ඔයා ඔය විදිහටම කෙනෙක් රිද්දලා අද සතුටින් හිටියට ඒ දේවල් අනිවාර්යයෙන්ම දවසක ඔයාට ඔයාගේ පස්සෙන් කර්මය වෙලා පඩිසම් දෙනවා. ඒ නිසා විහිළුවට ආදරය කරන්න හිතන්නවත් එපා..